හයි හයි, අද ගාල්ලට කර වෙන්න පායපු දවසක්. ඉතින් මේ රස්නේ නිසාම අපේ මල්ලි මාව එක්කන් ගියා බින්චුන් එකට. ඔයාලා දන්නවනේ ඉතින් ගාල්ලට බින්චුන් අවුට්ලට් එකක් ඇවිල්ලා. දැන් ටික දවසක් වෙනවා. ඇත්තටම මේ වෙලාවේ නම් සෙනඟ ගොඩක් හිටියා. පොලිමකුත් තිබ්බා. ඉතින් අපි දෙන්න ගියා පොඩ්ඩක් රස ටෙස්ට් කරලා බලන්න. මේ තියෙන්නේ එයාලගේ මෙනු එක. හැබැයි මේ මෙනු එකේ තියෙන සමහර අයිටම් ඇත්තටම මම ඔඩර් කරන්න කියලා හිතාගෙන හිටපු සමහර අයිටම් එයාලා ගාව නෑ කියලා කිව්වා. ඒත් ඉතින් අපි ඔඩර් කරා. බින්චුන් එකට එන ඔයාලට පෝලිම් දෙකක ඉන්න වෙනවා. පළවෙනි එක ඕඩර් එක දාන්න, දෙවෙනි එක ඕඩර් එක එනකම් බලන් ඉන්න. ලොකු වෙලාවක් නම් ගියේ නෑ. හැබැයි අපි ගත්තේ චොකලට් ඔරියෝ මිල්ක් ෂේක් එක. ඊළඟට ගත්තා ෆ්‍රෙෂ් ලෙමනේඩ් එක. එක එක්කෙනාගේ රස කැමැත්ත වෙනස් වෙනවනේ. ඉතින් මල්ලි මයි දෙන්නම කැමති වුණේ චොකලට් ඔරියෝ මිල්ක් ෂේක් එකට. එතකොට ඔයාගේ කැමැත්ත මොකද්ද?